ඉස්සර මචං මෙන්න මේ ගෙඩි මේ ගලේ ගාලා මේ විදියට ඔන්නම අතුල්ලලා මේ අතේ තියෙනවා ඉස්සර ඉතින් කරනවා. එතකොට මේ කරපුවම අත පිච්චෙනවා වගේ. ඒ කියන්නේ මේක ගලේ අතුල්ලපුවම රත් වෙනවා. හරිද? මේක මේ මේවා දැන් අපේ ඉස්සර ගෙවල් වල පරණ ගෙවල් වල තියෙනවා. දැන් නම් ඉතින් නෑ මෙව්වා. දැන් මේ ගඟේ ආවට පස්සේ හම්බුණා මේ වැලක් තියෙනවා මේ. මේ වැල. මේ ගෙඩි වල වැල මමත් අද තමයි මේ හොයාගත්තේ. දැන් ඉස්සර අපේ ගෙවල් වල ඔය වගේ තිබිලා තියෙනවා ගෙඩි මේවා. මේ අපි ඉතින් අතුලලා තියෙන එක එක ගත්තල. මේ නමුත් වැල දැන් හිටියේ නෑ. මේ තියෙන්නේ වැල. ඒ තියෙන්නේ. මේක මේ නුඟ ගහක තියෙන. ඉස්සර ඉතින් පොඩි දවස්වල ආතල් එකට කරනවා මෙව්වා. ඒ වුණත් ඉතින් ඇත්තටම මේක මේ මේක දැනන් හිටියට මේකේ වැල දැනන් හිටියේ නෑ මේ. මේක තියෙන්නේ මේ නුඟ ගහක. ඉස්සර ගෙවල් වල තිබ්බා මේවා.